මේ අවුරුදු නිවාඩුවට ගෙදර ඉන්න ඔයාලට නියම අවස්ථාවක්. පොල් වගා කිරීමේ මණ්ඩලයේ 52 වන සංවත්සරය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට සංවිධානය කරන සමස්ත ලංකා ටික්ටොක් තරඟාවලිය 2024. ඔබ කළ යුත්තේ පොල් වගා කිරීමේ මණ්ඩලයෙන් සපයන සේවාවන් පිළිබඳ තොරතුරු ඇතුළත් කරමින් 52 වන සංවත්සරයට සුබපතා විනාඩි 1-2 අතර කාලයක නිර්මාණාත්මක වීඩියෝ පටයක් කොකනට් කල්ටිවේෂන් බෝඩ් නිල ටික්ටොක් ගිණුමට ටැග් කර එවීමයි. ජයග්‍රාහකයින් තෝරා ගනු ලබන තරඟ කාණ්ඩයන් වැඩිම views ප්‍රමාණයක් ලබා ගන්නා වීඩියෝ පට කාණ්ඩය, වැඩිම likes ප්‍රමාණයක් ලබා ගන්නා වීඩියෝ පට කාණ්ඩය, වැඩිම comments ප්‍රමාණයක් ලබා ගන්නා වීඩියෝ පට කාණ්ඩය, වැඩිම ෂෙයා කිරීම ප්‍රමාණයක් ලබා ගන්නා වීඩියෝ පට කාණ්ඩය පොල් වගා කිරීමේ මණ්ඩලයේ තොරතුරු ඇතුළත් කරමින් සකස් කරන ලද නිර්මාණාත්මකම වීඩියෝ පට කාණ්ඩය. තරඟ කොන්දේසි එක් තරඟකරුවෙකුට ඉදිරිපත් කළ හැක්කේ එක් නිර්මාණයක් පමණයි. වයස් සීමාවක් නැත. ජංගම දුරකථන, වීඩියෝ කැමරා වැනි ඕනෑම මාධ්‍යයක් භාවිතා කළ හැකි. පොල් වගා කිරීමේ මණ්ඩලයේ නිල YouTube නාලිකාව subscribe කර එහි ස්ක්‍රීන්ෂොට් එකක් වීඩියෝ පටය අවසානයේ ප්‍රදර්ශනය කිරීම අනිවාර්යයි. ඔබගේ සම්පූර්ණ නම, ලිපිනය හා දුරකථන අංක දෙකක් වීඩියෝ පටය අවසානයේ ප්‍රදර්ශනය කළ යුතුයි. විනිශ්චය මණ්ඩලයේ තීරණය අවසන් තීරණය වේ. නිර්මාණ භාර ගන්නා අවසාන දිනය 2024 අප්‍රේල් මාස 30 වනදා. ජයග්‍රාහකයන් සඳහා සහතික පත්‍ර, පදක්කම්, කුසලාන සහ වටිනා ත්‍යාග පිරිනැමේ. ඉක්මන් කරන්න. ඔබත් අදම ඔබේ නිර්මාණය අප වෙත එවන්න. වැඩිදුර විමසීම් සඳහා 0112 861011 මගින් තොරතුරු ඒකකය අමතන්න. සමස්ත ලංකා ටික්ටොක් තරඟාවලිය 2024 සංවිධානය පොල් වගා කිරීමේ මණ්ඩලය.